උඹට කොච්චර කිව්වත් අරක්කු විකුණන එක නවත්තන්න බෑනේ. උඹලා අරක්කු බොන්නනේ ආවේ. මං උඹලට හොඳ අරක්කු එකක් අද පොවන්න. කොරෝති මේ වරේ. ඔබගේ තියෙන සේරම අරක්කු ටික ගෙනල්ලා මේ බේසමට දාන්න. ඊට පස්සේ හොඳට නැමිලා ඔය ගව උස්සලා යටට මොකක් හරි ඇදලා ඉන්නවනම් ඒකත් බුරුල් කරලා හොඳ සද්දෙට හෝදපන් බලන්න. බොන්ට දීපන්. තොපි පෝලිං එහෙම පනින්නේ නෑ. හරි පිළිවෙලට එන්න ඕනේ. මොනවද පෙව්වේ? මට පාර පේන්නේ නෑ. කලවම් කරලා දුන්නනේ මගේ පංගුව..